සුබ දවසක්. ශ්‍රී ලංකාවේ උසස් අධ්‍යාපනය පිළිබඳ නවතම තොරතුරු හොයන ඔබට ඉතා වැදගත් ඔන්ලයින් ප්ලැට්ෆෝම් එකක් ගැන තමයි අද මම කතා කරන්න යන්නේ. ඒ වයඹ විශ්වවිද්‍යාලයේ නිල වෙබ් අඩවිය පිළිබඳව. වයඹ විශ්වවිද්‍යාලය කියන්නේ ශ්‍රී ලංකාවේ රාජ්‍ය විශ්වවිද්‍යාල අතර අධ්‍යාපන, පර්යේෂණ සහ සමාජ සේවය එකම ස්ථානයකට එකතු කරන ගෞරවනීය විශ්වවිද්‍යාලයක්. මෙහි නිල වෙබ් අඩවිය සිසුන්ට, අධ්‍යයන කාර්ය මණ්ඩලයට සහ සාමාන්‍ය ජනතාවට අවශ්‍ය සියලුම තොරතුරු එකම ස්ථානයකින් ලබා ගන්න පුළුවන් ප්ලැට්ෆෝම් එකක්. අපි මුලින්ම වෙබ්සයිට් එකට පිවිසෙනකොට මුලින්ම අපි වෙබ් බ්‍රවුසර් එකකින් වයඹ University of Sri Lanka කියලා සර්ච් කරගන්න ඕන. එතකොට මේ වෙබ්සයිට් එකට මුලින්ම පිවිසෙනකොට ඔබට මුලින්ම දකින්නට ලැබෙන්නේ විශ්වවිද්‍යාලය පිළිබඳ සාමාන්‍ය හඳුන්වා දීම, නවතම නිවේදන සහ වැදගත් අප්ඩේට්ස්. ඒ වගේම ෆැකල්ටි, ඩිපාර්ට්මන්ට්, කෝසස් සහ ඇකඩමික් ප්‍රෝග්‍රෑම්ස් පිළිබඳ සම්පූර්ණ විස්තර ඉතා සරලව නෙවිගේට් කරන්න පුළුවන් විදිහට සකස් කරලා තියෙනවා. විශේෂයෙන්ම සිසුන්ට මේ වෙබ්සයිට් එක ඉතාමත් වැදගත් රිසෝසස් එකක්. Academic calendar, examination notice, result, registration details, downloadable forms මේ හැම දෙයක්ම ඔන්ලයින් වලින් ඉතා ඉක්මනින් ඇක්සස් කරන්න පුළුවන්. ඒ වගේම LMS, library service සහ වෙනත් ඩිජිටල් සර්විස් වලට ලින්ක් කරලා තියෙනවා. ඒ නිසා වයඹ විශ්වවිද්‍යාලය පිළිබඳ නිවැරදි, විශ්වාසනීය සහ නවතම තොරතුරු එකම ස්ථානයකින් ලබා ගන්න නම් වයඹ University of Sri Lanka website එක අනිවාර්යයෙන්ම විසිට් කරන්න. ඔබට මේ වීඩියෝ එක ප්‍රයෝජනවත් වුණා නම් තවත් කෙනෙකුට බලන්න ෂෙයා කරන්න.